Hello friends, ඉතින් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ TD Nox අපේ YouTube channel එකත් එක්කයි. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ video editing category එකේ video එකක්. ඉතින් අපි video දෙකක් පුරාවටම කතා කරා මොකද්ද මේ ice cream video editor එක. ice cream video editor එකකින් slide show එකක් create කරගන්න කොහොමද කියලා ගොඩක් දේවල් කතා කරා. මේ ice cream video editor එක යටතේ ඉතින් මම අද ගෙනාවේ වීඩියෝ දෙකක් එකතු කරලා කොහොමද වීඩියෝ එකක් හදාගන්නේ කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් මම මේ වීඩියෝ එකේදී කියනවා මේ ice cream video editor එකේ තියෙන අවාසි දෙකක් මට කලින් වීඩියෝ වල ඒ දෙක කියන්න බැරි වුණා. ඉතින් ඒකට සමා වෙන්න. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව ඉන්ට්‍රෝ එකට ගිහින් ටක් ගාලෙමු අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපේ වැඩේට යන්න කලින් මම ඕගොල්ලන්ට කියන්නම් මේ ice cream video editor එකේ තියෙන අවාසි දෙක පිළිබඳව. ඉතින් පළවෙනි අවාසිය තමයි මෙන්න මේ timeline එක අපිට use කරන්න පුළුවන් clips 10ක් වෙනකන් විතරයි. ඒ කියන්නේ මෙන්න මේ වගේ clips 10ක් විතරයි. ඒ කියන්නේ මේ වගේ කොටු 10ක විතරයි අපිට clips දාගන්න වෙන්නේ. photo හෝ video clips 10යි අපිට මේ timeline එකේ දාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒවා බලන්න. ඊට පස්සේ තියෙන දෙවෙනි අවාසිය තමයි මේ video editor එක ice cream video editor එක use කරලා හදන video එක final output එකේ export කරද්දී duration එක 5 second වලට වඩා අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ video එකේ duration එක තත්පර 5ක් වෙනකන් විතරයි මේගොල්ලෝ අපිට මේගොල්ලෝ දෙන්නේ. ඉතින් ඒ duration එක ඉක්මවා යනවා නම් මේගොල්ලෝ වීඩියෝ එකේ watermark එකක් add කරනවා. එතකොට වීඩියෝ එකේ ලොකුවට watermark එකක් වදිනවා. ඒ වගේම timeline එක 10කට වඩා use කරන්න ඕගොල්ලන්ට ඕන නම් pro version එක ඕගොල්ලන්ට buy කරන්න වෙනවා. ඉතින් ice cream video editor එකේ ඇත්තටම මේ අවාසි දෙක විතරයි තියෙන්නේ. ඉතින් මං ඉස්සරහදී ඒකට විසඳුමක් ඕගොල්ලන්ට ඉස්සරහා වීඩියෝ එකේදී දෙන්නම්. එතකන් අද අපි අපේ වැඩේට යමු. ඉතින් මම අද කරන්න යන්නේ වීඩියෝස් දෙකක් හා මෙන්න මේ ඔඩියෝ ක්ලිප් එක කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් මුලින්ම මෙන්න මේ පළවෙනි වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට ටයිම්ලයින් එක ඩ්‍රැග් කරගන්න ඕනේ. ඉතින් ඩ්‍රැග් කරගෙන දෙවෙනි වීඩියෝ එකත් මේ ඒ විදිහටම ඩ්‍රැග් කරගන්න ඕනේ. හරි, අපේ වීඩියෝ දෙක හරි. දැන් අපි බලමු ප්ලේ කරලා. සෝරි. හරි, ප්ලේ වෙනවා. ඉතින් මේකට අපි ට්‍රාන්සිෂන් එකක් ඇඩ් කරගමු. මම මේකට ට්‍රාන්සිෂන් එක දෙන්නම්. මෙන්න මේ ට්‍රාන්සිෂන් එක wrap කියන ට්‍රාන්සිෂන් එක. ඉතින් මේ තමයි අපේ ඉන්ට්‍රෝ එක. අපේ channel එකේ intro එක. ඉතින් මෙන්න මේ තියෙන්නේ audio clip එකක්. අතරම background music එකක්. ඉතින් background music ඒ වගේම audio clip එකක් දාගන්න තියෙන එකම තැන මේ software එකේ මෙන්න මෙතන. මේ තියෙන්නේ drag and drop audio here කියලා තැනට තමයි අපිට මේක drag කරගන්න තියෙන්නේ. ඉතින් මේක trim කරගන්න ඕන නම් අපිට මේ විදියට trim කරගත හැකි. ඉතින් ඔයගොල්ලන්ට මේක play කරලා බලුවොත් මෙතනට විතරයි play වෙන්නේ. ඉතින් මේක done කරොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ audio clip එකේ duration එක මිනිත්තුවයි තත්පර 45කට වඩා අඩු වෙනවා. ඉතින් මේක ආයෙ මං trim කරලා පෙන්නන්නම්. ඔන්න ඔය තත්පර 10කට මම trim කරා. ඉතින් done කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති තත්පර 11කට මේ ටික මේක create වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ audio clip එක මෙන්න මේ තියෙන තිත් 6 උඩ click කරගෙන මෙන්න මේ විදිහට තැන් වලට අරන් යන්න. ඉතින් මේක මම duration එක වෙනස් කරගන්නවා. හරි. ඉතින් මේකෙත් වෙන software වල වගේම undo
control key එකයි set key එකයි දෙකම එකපාරට තිබුවාට පස්සේ undo වෙනවා. ඊට පස්සේ redo කරගන්න ඕන නම් වෙන software වල වගේම control key එකයි y කියන key එකයි අපිට ඔබන්න සිද්ධ වෙනවා. ඉතින් audio settings යටතේ fade in fade out හදාගත හැකි අපිට. මං හිතනවා fade in fade out දන්නවා ඇති කියලා. ඉතින් මම fade out එක දෙනවා මේ විදියට. අපි බලමු කොහොමද done කරමු. හරි fade out එකත් හරි. ඉතින් වීඩියෝ දෙකේ එඩිට් කරගන්න තියෙන දේවල් තමයි මේ ෆිල්ටර්ස් යටතේ අපිට පුළුවන් ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ ෆැෂන් කියන ඉෆෙක්ට් එක දෙනවා මේකට. ඊට පස්සේ ඩන් කරමු අපි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක නිකන් ඇඩ්වාන්ස් ගතියකට ලක්ෂණට ඇත්තටම ඉෆෙක්ට් එක ඇඩ් වෙලා තියෙනවා. ඇත්තටම ලස්සනයි ඉෆෙක්ට් එක. ඉතින් මේ වගේ ගොඩක් දේවල් කරගත හැකි මේ ice cream video editor එකකින්. ඉතින් මම අද කතා කරේ කොහොමද වීඩියෝ දෙකක් එකතු කරලා වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් YouTube shorts වීඩියෝ එකක් හදනවා නම් මෙතනින් පුළුවන් ඕගොල්ලන්ට 9.16 කියන portrait format එක දෙන්න. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති මේක shorts වීඩියෝ එකක් වගේ portrait වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ software එක use කරලා YouTube shorts වීඩියෝ එකක් උනත් create කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකක් උනත් trim කරගත හැකි ඕගොල්ලන්ට. මම හිතනවා මේවා එච්චර ලොකු දේවල් නෙවෙයි කියලා. ඉතින් මේ timeline එක සම්පූර්ණයෙන්ම අයින් කරගන්න ඕන නම් මේ clear timeline එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනිනුත් undo කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවා ඇති මේවත් අදා බලන්න හැමදේම. ඉතින් අද අපි කතා කරේ කොහොමද වීඩියෝ දෙකක් එකතු කරලා ice cream video editor එකකින් වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන ළඟදීම ඔබ මොට පැමිණීමේ බලාපොරොත්තු ඇතිව අදට අපි සමුගන්නවා. හැමෝම ගෙදරට වෙලා පරිස්සමින් ඉන්න. සුබ දවසක්.